මෙයාගේ නිදිමතේ කෙලවරක් නෑනේ. දවසම නිදි. කිසිම වැඩක් කරන්නෙත් නෑ. අනේ අම්මේ. මම මෙහෙම නිදාගන්න එක දරුවගේ වර්ධනයට ගොඩක් වැදගත්. ගැබිනි අම්මා කෙනෙකුට නිින්ද මේ තරම් අත්‍යවශ්‍යයි කියලා හරියටම දැනගන්න මේ වීඩියෝ එක දිගටම බලන්න. කේෂ්බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ගර්භණී කාලය කියන්නේ කාන්තාවකගේ ජීවිතයේ තියෙන ලස්සනම ඒත් ඒ වගේම ලොකුම අභියෝගයක් තියෙන කාලයක් නේද? මේ කාලේදී ශරීරයට වගේම මනසටත් ගොඩක් වෙනස්කම් සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ කාලයකදී අම්මා කෙනෙකුට ලැබෙන විවේකීය කොච්චර වැදගත්ද කියන එක තමයි අද අපි මේ පැහැදිලි කිරීමෙන් කතා කරන්නේ. හරි අපි මේ ගැන ටිකක් ගැඹුරින් බලමු. සාමාන්‍යයෙන් ගර්භණී මව්වරුන් මේ කාලය ඇතුළත හිතාගන්නවත් බැරි තරම් ලොකු ශාරීරික වෙනස්කම් ගොඩකට මුහුණ දෙනවනේ. ඉතින් මේ නිරෝගී ගමනේ පළවෙනි පියවර විදිහට මේ විවේකයේ තියෙන ජීව විද්‍යාත්මක අවශ්‍යතාවය හඳුනා ගන්න එක ගොඩක් වැදගත්. ඒක නිකම්ම මහන්සිය යවා ගන්න නිදා ගන්නවා කියන එකට වඩා ගොඩක් ලොකු අත්‍යවශ්‍ය කාරණයක්. අද අපි ප්‍රධාන පියවර 3ක් යටතේ තමයි මේ දේවල් කතා කරන්නේ. පළවෙනියටම නිින්ද වැදගත් වෙන්නේ ඇයි? දෙවනුව නිින්දට බාධා කරන ගැටලු මොනවද? සහ අවසානයේට සුවදායක නිින්දක් ලබා ගන්න පුළුවන් උපදෙස් මොනවද කියන එක අපි බලමු. හරි අපි අපේ පළවෙනි කොටසට යමු. ඒ තමයි කොහොමද නිදාගන්නේ කියන එක කතා කරන්න කලින් ඇයි ගර්භණී කාලයේදී නිින්ද මේ තරම් වැදගත් වෙන්නේ කියන එක. ලෝකේ ඉන්න ප්‍රධාන පෙළේ වෛද්‍යවරු ඔක්කොම එකඟ වෙන එක පොදු කාරණයක් තියෙනවා. ඒ තමයි මවගේ හොඳ සෞඛ්‍ය තත්ත්වයට වගේම කුස තුළ ඉන්න දරුවගේ වර්ධනයට දවසකට පැය 7-9ත් අතර නිින්දක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි කියන එක. මේක නිකම්ම කතාවක් නෙවෙයි වෛද්‍ය විද්‍යාත්මකවම තහවුරු කරපු අත්‍යවශ්‍ය නිර්දේශයක්. ඇත්තටම මමක් නිදාගෙන ඉන්නකොට සිරුරෙන් විශේෂ වර්ධක හෝමෝන නිකුත් වෙනවා. මේවයින් තමයි දරුවාගේ මෝලය සහ පටක වර්ධනය කරන්නේ. ඒ විතරක් නෙවෙයි මවගේ මහන්සි වුණු මාංශ පේශී අලුත් වැඩියා වෙන්නෙත් හෝමෝන වෙනස්කම් නිසා ඇතිවෙන පීඩනය අඩු වෙලා මනස සැහැල්ලු වෙන්නෙත් මේ වෙලාවටයි. අම්මවයි දරුවාවයි ලෙඩ රෝග වලින් ආරක්ෂා කරන්න ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරන්න ගමම්මා දරු ප්‍රසූතියට ඕන කරන ඒ දැවන්ත ශක්තිය ගොඩනගන්නෙත් මේ සුවදායක නිින්දෙන්ම තමයි. කොච්චර අපූර්වද නේද? මේකෙන් ඊටමත් අපූර්වට පෙන්눔 කරනවා හොඳ නිින්දක් මගින් රුධිරයේ සීනි මට්ටම වගේම රුධිර පීඩනය කොච්චර හොඳට පාලනය කරනවද කියන එක. මේ නිසා ගර්භණී කාලයේදී ඇතිවෙන්න පුරුවන් ප්‍රීඑක්ලැම්සියා ඒ කියන්නේ අධික රුධිර පීඩනය සහ ගර්භණී දියවැඩියා වගේ බරපතල සංකූලතා එන එක ගොඩක් දුරට අඩු කරගන්න අපිට පුරුවන්. ඒක ඇත්තටම ලොකු ජයග්‍රහණයක්. දැන් අපි යමු දෙවෙනි කොටසට. ඒ තමයි මේ කාලේදී නිින්දට බාධා කරන ගැටලු මොනවද කියන එක. ගර්භණී මව්වරුන්ට මුහුණ දෙන්න වෙන මේ සාමාන්‍ය ඒත් අපහසුතා ගැන දෙන තත්ත්වයන් ගැන අපි කතා කරමු. සාමාන්‍යයෙන් ගර්භාෂය ටිකෙන් ටික ලොකු වෙද්දී අභ්‍යන්තර අවයව වලට විශේෂයෙන්ම මුත්‍රාශයට ලොකු පීඩනයක් එනවානේ. ඒ වගේම හෝමෝන වල ලොකු වෙනස්කම් වෙනවා. මේ නිසා රාත්‍රියට නිතරම මුත්‍රා කරන්න යන්න සිද්ධ වෙන එක ගොඩක් මව්වරුන්ට තියෙන ප්‍රශ්නයක්. ඊට අමතරව කැම දිරවීමේ වෙනස්කම් නිසා එන පපුවේ දැවිල්ල, රුධිර සංසරණයේ වෙනස්කම් නිසා කකුල් වල මස් පිඬු පෙරලීම, ඒ වගේම සමහර වෙලාවට හුස්ම ගැනීමේ අපහසුතාව පවා ඇති වෙන්න පුළුවන්. මතක තියාගන්න මේවා සැබවින්ම නිින්දට බාධා කරන සාමාන්‍ය ජීව විද්‍යාත්මක ක්‍රියාවලීන් විතරයි. බිය විය යුතු දේවල් නෙවෙයි. එහෙනම් අපි අපේ තුන්වෙනි සහ වැදගත්ම කොටසට යමු. මේ අපහසුතා මගහරවාගෙන සුවදායක නිින්දක් ලබා ගන්නේ කොහොමද කියන එක. මේ සඳහා වෛද්‍ය විද්‍යාත්මකව තහවුරු කරපු ප්‍රායෝගික උපදෙස් කිහිපයක් අපි බලමු. ඉතින් මෙතන තියෙන වැදගත්ම කාරණය තමයි මේ SOS එවත් sleep on side කියන ක්‍රමය. සරලවම කිව්වොත් වම් පැත්තට ඇලවෙලා නිදාගන්න එක. වෛද්‍යවරු කියන විදිහට මේ කාලේදී ආරක්ෂිතම නිදාගැනීමේ ඉරියව්ව මේකයි. ඇයි දන්නවද? වම් පසට ඇලවෙලා නිදාගත්තාම කුසේ ඉන්න දරුවාට අවශ්‍ය රුධිරය සහ පෝෂ්‍ය පදාර්ථ කිසිම බාධාවක් නැතුව හොඳින් ගමන් කරනවා. ඒ වගේම මවගේ අක්මාවට ඇතිවෙන අමතර පීඩනයත් මේකෙන් ගොඩක් දුරට අඩු වෙනවා. ඊළඟට මේ ශරීරයේ අපහසුතා අඩු කරගන්න ගර්භණී මව්වරුන් වෙනුවෙන්ම හදපු විශේෂ මෘදු කොට්ට පිටුපසට උදරයට සහ දණහිස් අතරට තියාගන්න පුළුවන්.
ඒකෙන් ඇඟට මාරම සහනයක් ලැබෙනවා. අනිත් එක තමයි කැම බීම. නිදාගන්න කලින් තෙල් ගොඩක් තියෙන කුළුබඩු දාපු බරක් කැම කන එක වගේම තේ, කෝෆි වගේ කැෆේන් තියෙන පානීයන් ගන්න එකනොත් වැළකෙන්න ඕනේ. එතකොට අර පපුවේ දැවිල්ල එන එක නවත්ත ගන්න පුළුවන්. ඒ වගේම දවල් කාලයේදී හොඳට වතුර බොන්න. හැබැයි රැට නිතරම අවදි වෙන එක නතර කරගන්න නිදාගන්න පැය දෙකකට විතර කලින් වතුර බොන එක ටිකක් සීමා කරන එක ගොඩක් හොඳ ප්‍රායෝගික පුරුද්දක්. අපි ඊළඟ පියවරක ගිහින් බලමු මේ දේවල් කොහොමද එකට ගොඩ නැගින්නේ කියලා. නිදාගන්න කලින් අපේ මනස සැහැල්ලු කරන දේවල් කරන එක ගොඩක් වැදගත්. පොතක් කියවන එක, භාවනා කරන එක, එහෙමත් නැත්නම් මඳ උණුසුම් වතුරෙන් ඇඟ හොදාගන්න එක වගේ දෙයකින් ශාරීරිය නිින්දට ලෑස්ති කරනවා. ඒ වගේම නිදන කාමරය ටිකක් අඳුරුව සිසිල්ව තියාගන්න. විශේෂයෙන්ම නිදාගන්න කලින් ෆෝන් එක ටීවී එක බලන එක නැවතුවාම අපේ මොලේ ස්වභාවිකවම නිින්දට ආදාළ හෝමෝන නිකුත් කරනවා. හැමදාම එකම වෙලාවකට නිදාගෙන එකම වෙලාවකට අවදි වෙන්න පුරුදු වුණාම ඇඟේ තියෙන ස්වභාවික ඔරලෝසුවත් හරියටම හැඩගැහෙනවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේවා නිකම්ම දෙන උපදේශද කියලා. කොහෙත්ම නැහැ. අද අපි මේ කතා කරපු හැම දෙයක්ම ලෝකයේ පිළිගත් ප්‍රධාන පෙළේ සෞඛ්‍ය සංවිධාන සහ වෛද්‍ය ආයතන වලින් දීපු නිල නිර්දේශ. ඇමරිකානු ප්‍රසව හා නාරිවේද විශේෂඥයින්ගේ ආයතනය, ස්ලීප් ෆවුන්ඩේෂන්, ජාතික සෞඛ්‍ය ආයතනය සහ මේයෝ ක්ලිනික් වගේ දවන්ත ජාත්‍යන්තර ආයතනවල පරීක්ෂණ වලින් තමයි මේ කරුණු තහවුරු කරලා තියෙන්නේ. ඒ නිසා මේ තොරතුරු වල විශ්වසනීයත්වය ගැන නම් කිසිම සැකයක් තියාගන්න අවශ්‍ය නැහැ. ඉතින් අවසාන වශයෙන් හැමෝම මතක තියාගත්ත යුතු ලස්සනම අදහසක් තියෙනවා. ඒ තමයි හොඳින් විවේක ගත්ත නිරෝගී මවක් කියන්නේ වඩාත් සෞඛ්‍ය සම්පන්න ශක්තිමත් දරුවෙකුගේ පදනමයි කියන එක. මවක් තමන්ගේ විවේකය ගැන හිතනවා කියන්නේ තමන්ගේ දරුවාගේ අනාගතය වෙනුවෙන් කරන ලොකුම ආයෝජනයක්. ඉතින් අද මේ කරපු පැහැදිලි කිරීම හැමෝටම ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. මේ පැහැදිලි කිරීමට ලයික් කරන්න, තවත් කෙනෙක්ට දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම පහලින් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඊළඟට ගර්භණී සමයේ පෝෂණය ගැනත් මේ වගේම පැහැදිලි කිරීමක් අරගෙන එන්නද? ඒ ගැනත් පහලින් කියන්නකෝ. එහෙනම් තවත් මේ වගේම වැදගත් කරුණු ඇතුළත් පැහැදිලි කිරීමකින් අපි ඉක්මනින්ම හමු වෙමු. පරිස්සමෙන් ඉන්න.